ඒ ගව අයියේ බුදු අම්මෝ. අයියේ නංගි මොකද නංගි වුනේ? මෙයා මාව දැකලා බය වුණානේ. ඔව්, ඔයාව දැකලා බය වෙච්ච එක නම් හරි. මේ කවුද? මොකද්ද? නෑ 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 නංගි මේ ඒක නෙමෙයි. මේ ඔයා දැන් ඔයා කවුද කියන්නකෝ? මම එන්ජල් මధు. ආ එන්ජල් මధు. ඉතින් හරි දැන් ඔයා මොකටද මෙහෙට ආවේ? මම මියුසික් වීඩියෝ එකට ආවේ. ඒ මොකටද? අජන්ත අයියා කියපු හින්දා. ආ හා අජන්ත කිව්වේ නේ. හරි හරි. නංගි දැන් මේක හරිද? මගේ දැන් ඉස්සරහට වැඩ ටිකක් එනවා. මං ඔයාට ඒවා ඔක්කොම සෙටල් කරලා ගානට දෙන්නම්. මේ අද නම් වැඩේ කරන්නේ නෑ නංගි. ඔයා අද ගිහිල්ලා මං වෙන දවසක ඔයාට කතා කරන්නම්. අවුලක් නෑනේ. හ්ම්. මේ මං ඔයාට පික් එකක් මොකක් හරි දාලා දෙන්නම්. මේ ඔයාට යන්න පුළුවන් නේ? හා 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 හරි නංගි එහෙනම් මේක ගන්න. යන්න එහෙනම් මේ. හරි හරි. ඔහොම යන්න මේ මං මේ පික් එකට දාලා තියන්නම් හරි. මේ මං දන්නේ නෑ මේ පුදුම බය වෙලා බය වුණේ. මේ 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 උඹ මේක වඳිනකොට කියන ගාථාව දන්නවනේ? මොකක් හරි කියන්න දන්නේ නෑ. කියන්න මම දන්නේ නෑ උඹ කියන්න. අභීතෝ විවචන්තු පරෝගෝ විනස්සතු මා. ගෙදර කවුද? ගෙදර කවුද? ඇයි නංගි? අනේ අයියේ මේ අජන්ත අයියා මියුසික් වීඩියෝ එකකට කතා කරා. අරේ හුකා බායි. තම්බි අදින් මේ කතාව ඉවරයි මං නම් ට්‍රැක පැනලා තිබ්බේ. දවස් තුනක් බයික් එක නෑ බං. මේ කවුද මං මේ හැංගෙන ඉන්නේ? අයියෝ හිරු. හෙලෝ හිරු කියපන් ටක් ගාලා කියන දෙයක් කියපන්. ඒක නෙමෙයි මේ කවුද බං මේ කෙල්ලෝ වගේ ඇවිල්ලා ඉන්නේ? ආ ඉතින් ඔය කෙල්ල බං දැන් උඹට මියුසික් වීඩියෝ මොකද්ද මගුලකට ඕන කිව්වේ? ඉතින් බං අයියෝ ඒක කැන්සල් බං. දැන් මං උඹට කිව්වේ බං අර එදා කරන්න හිටපු එක ඒ කෙල්ල එන්න බෑ කියලා ඊට පස්සේ ඒක මං කැන්සල් කරා බං. කැන්සල් කරපු මගුලක් මට කිව්වේ නෑනේ හිරු. මල්ලි මේ ජෝකි දාන්න එපා. ඔය මේ කාමරේට හරි දාගෙන මොකක් හරි වෙන මගුලක් හරි කරගනි. මේ මම තියෙන මම මේ පොඩි වැඩක ඉන්නේ හොඳේ. හරිද? ඔව් මොකක් හරි බැලන්ස් එකක් ගහගනින් බොරුවට හරි මොකක් හරි වීඩියෝ කෝල් එකක් හරි දාගනින්කෝ පැත්තකින් තියලා ෆෝන් එක. යන් බං මේ හරි, හරි, හරි. පොලිසියට යන්නේ බං බයික් එක ගන්න මොනවාද බං? ෂේ මොකද්ද අර කිව්වේ? නෑ බං දැන් මං අර මියුසික් වීඩියෝ කරනවනේ බං. ඒකට දැන් මේ මං පොරට කිව්වා දැන් වැඩේ කැන්සල් වුණා ඒක ඉවරයි කියලා. මූ මේ කෙල්ලෝ දෙතුන් දෙනෙකුට කතා කරලා අද එන්න කියලා. උඹට වෙන කියන මනුස්සයෙක් හිටියේ නැද්ද බං? මේ මං දන්නේ නෑ බං ෂේ. නංගි මේ දැන් මේකයි වැඩේ මේ මට පොඩි ඉස්සරහට වැඩ වගයක් ඇවිල්ලා තියෙනවා. හරිද? මේ ඒක නිසා ෂූටින් එක පොඩ්ඩක් පස්සට දාන්න වෙනවා. අපි එදාට මේක හම්බෙලා මේ වැඩේ කරමු. අවුලක් නෑ. අනේ අයියේ මේ ඔයා මට එන්න කියලා ඉවර වෙලා. නෑ නංගි ගොඩක් දුරද? ඔව් මං හොරෝපතාන ඉඳලා ආවේ. අද මං මේ වීඩියෝ එක කරලම තමයි යන්නේ. හරි හුකා බයි. හොරපතාන අලි ඉන්නව නේද? අලි මගුලක් නෙමෙයි දැන් මෙතන අලි මගුලක් වෙන්න යන්නේ මොකද කරන්නේ මේකට? හරි කෝල් එක ගනින් කරු. අම්බෝ මට මාර සතුටුයි නෑ බයික් එක හම්බුණානේ. කවුද මල්ලි මේ? අර මං කියපු කෑල්ල බං මියුසික් වීඩියෝ එකේ. ඕකේ. කෑල්ලක්ද බං මේ සෝමානියන් කාලේද කන විදිය බලහන්කො බං. ශ්‍රීදේවි කෑල්ල බං. ශ්‍රීදේවි තමයි. නැද්ද? නෑ බලපන්. අම්මට මල්ලිලා මොකෝ මියුසික් වීඩියෝ එක වැඩ ඉවරද? මියුසික් වීඩියෝ සුපිරියට කරා. ඇයි කෝ බඩු මිනිස්සු කොහොමද කරන්නේ? බඩු ඉතින් බං උඹනේ ඩිරෙක්ටර් බං මොකද්ද බං මෙයා කියන්නේ බං? ඒක කැන්සල් බං කැන්සල් කරපු එකට මුන් මේ කෙල්ලෙක්ව දම්මලා අද එක්කෙක් නෙමෙයි බං දෙන්නෙක් ආවේ එක්කෙනෙක්ව ඔව්, කොහොම හරි කලින්. මුන් වැටිලා හිටියේ. නෑ. යක්ෂණියක් වගේ. ඔව් බං ශ්‍රීදේවි කෑල්ල උඹ මාර නඩු සෙට් කරන්නේ. ඌ නඩුවක් ටික්ටොක් මధు නම.. දැන් මොකද කරන්නේ? දැන් කරන්න දෙයක් නෑ. දැන් අනිවාර්ය වීඩියෝ කරන්න නම් මේකට කරන්නම. නෑ මෙහෙම කරමු දැන් බොරුවට හරි කරමු ඉතින් වීඩියෝ ඔව් දැන් දුර ඉඳන් ඇවිල්ලා තින්නේ වීඩියෝ එක කරලා බොරුවට හරි යවන්න වෙනවා. ආ උඹලා තුන් දෙනා කරා මට මහන්සි බං. මේ ජෝකි දාන්න එපා බං. නෑ නෑ දැන් දැන් හරි කවුද දැන් රඟපාන්නේ? මං රඟපානවා. උඹනේ මං ගේන පොඩි වෙන මේ ඔක්කොම මේකට ගේන. නෑ නෑ මේ උඹ රඟපාපුවා. නෑ නෑ දැන් කරන්න දෙයක් නෑ බං. ඔව් ඉතින් මොකක් හරි ඇත්තට එතකොට ගෙනාපු එකාද රඟපාන්නත් ඕනේ? ඉතින් බං මට ඇරෙන්න මෙතන ඩිරෙක්ට් කරන්න පුළුවන් වෙන එකෙකුත් නෑනේ. ආ හරි. ඔව් ඒක ඇත්ත. නෑ මේ කොල්ලන් ලයිට් කරන් මේ ලයිටින් දාන්න දෙමු. උඹ කැමරා කරපන් කරන්න දෙයක් නෑනේ. උඹ ඇක්ට් කරපන් මං ඩිරෙක්ට් කරන්නම්. බොරුවට නිකන් දැන් කරන්න පුළුවන්. මට බෑ මට මහන්සි බං. අඩෝ. උඹලා කරගනි. බෑ, අඩෝ. හරි මං ඒ ගැන කතා කරන්නම්. නෑ නෑ එපා එපා. එපා. නෑ නෑ මං කතා කරන්නම්. ආයි මට මේ මහන්සි බං මං යවන්නම් ඒ කිව්වා. ෂේප් එක මියුසික් කරලා වීඩියෝ කරන්නේ නෑ. හරි, අත්තන්. හරි බලාගමු. එහෙනම් කාලේ ඉන්නේ බලන්න. මියුසික් වීඩියෝ එක කරමු. කරන්නේ. දැන් කරමු නේ. හරි බඩු ටික ලෑස්ති කරගන්න. මල්ලි ඔය කෝල් එකක් දාලා බලන්න. ඒක නෑ බං මං බේරා ගන්න. හරිනේ. ආයි ගම ආයි ගම මචං. අජා උඹ සුපිරිය. නංගි ඔයා ලස්සනට කරන්න. හරි ඔන්න රෝලිං. හරි. ගස් මැද්දෙන් ගනින් ඈ. ආ, හරි. එහෙම තනකොළ කඩාගෙන යන්න ගනින්. හරි. රෝලිං ඇක්ෂන්. නියමයි. හරි හරි හරි. එළ කිරි. ඒ කන්ග්‍රැචුලේෂන් නංගි. මචං අජා උඹත් එහෙනම් ගේමක් ගැහුවා ඈ. උඹ නළුවෙක් අද ඉඳලා. අඩෝ සුපිරියා. කන්ග්‍රැට්ස් නංගි. මචං උඹ පොරොප්ප දාන්න නංගි. හරි ජය වේවා. පොඩ්ඩක් බැනුම් කන්ග්‍රැට්ස්. වැඩ හොඳයි. ජය වේවා ජය වේවා ජය වේවා. අම්මෝ ලොකු දෙයක් කනේ අම්මේ. අම්මේ. කවුද? මේ අජන්ත මියුසික් වීඩියෝ එකකට එන්න කියලා කිව්වා.